සුබ දවසක් යාළුවනේ. අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. මම මේ වීඩියෝ එකෙන් අරන් එන්න හදන්නේ මම කලින් අරන් ආපු class diagram වීඩියෝ එකේ part 2. මේ part 2 වීඩියෝ එකෙන් මම විස්තර කරනවා කොහොමද dependency and association code කරන්න කියලා. හරි වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. හරි ඊළඟට අපි යමු bidirectional association එකට. මෙතන මේ bidirectional association කියන්නේ unidirectional association වගේම එක පැත්තකට විතරක් නැතුව පැති දෙකම associate කරනවා. මෙතන bidirectional association දැන් මම example එකක් අරන් දෙන්න custom order. මේ custom order කියන class diagram එක. මේ class diagram එකේ part එක කොහොමද මම code කරන්න කියලා. හරිද? මේක කරනකොට මේකේ දෙපැත්තටම පාස් වෙන්න ඕනේ. ඒ කියන්නේ customer ඇතුලේ order එක save වෙන්න ඕන. order එක ඇතුලේ customer save වෙන්න ඕන. ඒක තමයි bidirectional association එකේ තියෙන වෙනස. හරි ඒ කියන්නේ මට මුලින්ම class එකේ instances හදන්න ඕනේ. කියන්නේ class එකේ prototype එකක් හදන්න ඕනේ. මේ අපේ code කරන්න කලින් මට මෙහෙම prototype දෙකක් හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙහෙම class දෙකක් තියෙනවා කියලා prototype දෙකක් හදා ගන්න පුළුවන්. හරිනේ. ඊට පස්සේ මෙතන class customer කියන එක implement කරනවා මම. මෙතන implement කරනකොට මට මුලින්ම මෙතන තියෙන විදිහට implement කරන්නම් මම. implement කරනවා customer කියන එකට මට ඕනේ number of orders name name කියලා දෙකක් ඇවිල්ලා තියෙනවා. මම එතන name කියන දෙක නැතුව එකක් ගන්නවා. හරි අනිත් එක අන්න මෙතන hash එකක් තියෙන්නේ. hash කියන්නේ මොකද්ද? protected data type එක. protected හරිනේ. protected data type එක name එකට කියන්නේ මොකද්ද? access specifier එක. මට ඊළඟට ඕන මට name එක ඕනේ. මෙතන ඔක්කොම ටික ආවා name මට name එක විතරයි ඕන. ඊට පස්සේ තව ඕන int number of orders. හරිනේ. ඒක තමයි මට අරගන්න කියලා තියෙන්නේ. ඊට පස්සේ display customer add order. හරිනේ. display customer and add order කියලා මේවා දෙකක් තියෙනවා. මට ඒ දෙක implement කරන්නත් පුළුවන්. මෙතන protected නෙමෙයි public. හරිනේ. මෙතන මේ protected එක use කරන්නේ ගොඩක් වෙලාවට parent class එක. ඒ කියන්නේ public ඒ කියන්නේ අපිට parent class එකේදී තමයි අපි මේ protected කියන method එක use කරන්නේ ගොඩක් වෙලාවට. එතකොට child class වලදී අපේ attributes access කරගන්න පුළුවන් නිසා. හරිනේ. මෙතන මම අපේ ඔයාලට example එකක් දෙන්න ඕන නිසා තමයි මේකට දාලා තියෙන්නේ. හරිනේ. නැත්තම් මේක අනිවාර්යයෙන්ම protected වෙන්න ඕන කියලා scene එකක් නැහැ. ඔයාලට public private ඕන එකක් use කරන්න පුළුවන්. මෙතන customer class එකකට constructor එක හදනවා. customer string name id දෙක පාස් වෙන්න ඕන. customer class එක හැදුවා. ඊට පස්සේ අපි හදාගෙනමු අර පුරුදු විදියටම මොකද්ද? තාම මෙතන display customer add order කියලා දෙකකුත් ඕනේ. void display custom. හරිනේ. customer display එක හැදුවා. ඊට පස්සේ add order. void add order. හරිනේ. මෙතන add order එකෙන් වෙන්න ඕනේ අපේ order එකක් පාස් වෙන එක මේක ඇතුළට. හරිනේ. order හරිනේ. ඊට පස්සේ මෙතනත් මේක නෙමෙයි. මුලින්ම මම මෙතන මේක order එක store කරන්න මෙතන variable එකක් හතන් ඉමු. order ඊට පස්සේ මේක store කරන්න ඕන this dot order සමානයි order. හරිනේ. තේරුණාද? this dot order මෙතන class මම මෙතන වැරදි තැනක හදලා තියෙන්නේ. මේක ඇතුළේ දාන්න. හරි. ඊළඟට අපි හදමු මොකක්ද order class එක. හරිනේ. order id display order කියලා මට methods දෙකක් ඕන. class order වරානරලා මෙතන මම මොකක්ද දාලා තියෙන්නේ protected මෙතන දාලා තියෙන්නේ private order id private int order id. හරිනේ. order id එක හරි. ඊට පස්සේ මෙතන මම මේ semicolon එක දාගෙන ඉන්න. ඊට පස්සේ public මෙතන හදන්න ඕන display එකක්. හරිනේ. void display order. හරිනේ. හරි. ඊට පස්සේ තව මෙතන හැදෙන්න ඕනේ. දැන් මම කිව්වා මේකේ වගේම අරගේ store වෙන්න ඕන කියලා. ඒ කියන්නේ මේකේ වගේම අරගේ store වෙන්න ඕනේ. මම කොහොමද ඒක කරන්නේ? මේකේ වගේම අරගේ store වෙන්න ඕනේ නම් මේකෙත් හදන්න ඕනේ මොකද්ද? customer object එකක්. මම හදන්න customer pointer එකක් හදන්න. හරි. ඊට පස්සේ මෙතන තව එකක් ඕන add customer. හරිනේ. customer.c ඊට පස්සේ මෙතන void
customer හරිනේ හරි මෙතන තියෙන වෙනස තමයි මෙන්න මෙතන මේක තමයි වැදගත්ම කෑල්ල හරිනේ මෙන්න මෙතන මේක තමයි වැදගත්ම කෑල්ල මෙතනදී කස්ටමර් එකට ස්ටෝර් වෙනවා විතරක් නෙමෙයි මේ ඇඩ් කස්ටමර් එකේදී කස්ටමර් එකට ස්ටෝර් වෙනවා විතරක් නෙමෙයි මට ඕනම් පුළුවන් මේක මෙහෙම නැතුව හරිනේ මට ඕනම් පුළුවන් මේක මෙහෙම නැතුව ඕඩර් එකකින් දෙන්න මෙහෙම ඕඩර් ඒ කියන්නේ ඕඩර් එකේ කන්ස්ට්‍රක්ට් එක හදලා ඒ කන්ස්ට්‍රක්ට් එක හරහා පාස් කරන්නත් පුළුවන් හරිනේ මෙතන කන්ස්ට්‍රක්ට් එක හැදෙනකොට තව දෙයක් වෙන්න ඕනේ මේක කස්ටමර් කෙනෙක් ඕඩර් එක දානකොටම කස්ටමර්ගේ සේව් වෙන්නත් ඕන ඕඩර් එකේ සේව් වෙන්නත් ඕන දැන් මෙතන කස්ටමර්ගේ ඩීටේල්ස් ඕඩර් එකේ සේව් වෙනවනේ හරිනේ මෙතනින් හරිනේ ඊට පස්සේ මම මෙතනදිම මොකද්ද කස්ටමර්ගේ ඩීටේල්ස් ඕඩර් එකේ සේව් වෙනවා වගේම මට පුළුවන් කස්ටමර්ගේ ඩීටේල්ස් ටික ඕඩර් එකෙත් ඒ කියන්නේ ඕඩර් එකේ ඩීටේල්ස් එක කස්ටමර්ගෙත් සේව් කරන්න මෙහෙම හරිනේ මේ this එකෙන් වෙන්නේ දැන් ඉන්න ඔබ්ජෙක්ට් එක කියන එකනේ එතකොට දැන් ඉන්න ඔබ්ජෙක්ට් එක පාස් වෙනවා මේ add order කියන මෙතඩ් එකට හරිනේ මං හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා මෙතනින් වෙච්ච දේ මේන් එකත් ගහලා පෙන්නන්නම් මේ මේන් ප්‍රෝග්‍රෑම් එක හදා ගන්නවා මෙතන ඊටු ටික අයින් කරන්නම්කෝ මම කස්ටමර් කෙනෙක් හදනවා කස්ටමර් C new customer කියලා මෙහෙම හදන්න කන්ස්ට්‍රක්ට් එකේ ඊට පස්සේ ඒ හදපු කස්ටමර් ඕඩර් එකක් දානවා ඕඩර් 1 කියලා. හරිනේ. ඕඩර් 1 ඕඩර් නම්බර් එක 1 දාන්නේ කස්ටමර්. එතකොට මෙතනදී මේ කස්ටමර් කියන එක ඇතුළට ගියාට පස්සේ මේ කස්ටමර් කියන එක ස්ටෝර් වෙනවා ඕඩර් එක ඇතුලේ. ඊට පස්සේ මේ කස්ටමර් කියන ඔබ්ජෙක්ට් එක ඇතුලේ මේ හැදිච්ච කස්ටමර් කියන ඔබ්ජෙක්ට් එක ඇතුලේ ස්ටෝර් වෙනවා. ඕඩර් ඔබ්ජෙක්ට් එකත් සේව් වෙනවා. කස්ටමර් ඔබ්ජෙක්ට් එක ඇතුලේ කස්ටමර් ඔබ්ජෙක්ට් එකත් සේව් වෙනවා ඕඩර් ඔබ්ජෙක්ට් එක ඇතුලේ. හරිනේ. ඔන්න ඕකට තමයි bidirectional association කියන්නේ. හරි. අපි යන් එහෙනම් ඊළඟ රිලේෂන්ෂිප් ටයිප් එකට ඊළඟ රිලේෂන්ෂිප් ටයිප් එක තමයි ඩිපෙන්ඩන්සි කියන්නේ මේ ඩිපෙන්ඩන්සි ගත්තොත් මේ ඩිපෙන්ඩන්සි කියන එකට මම එක්සැම්පල් එකක් ඔයාලට කියලා දෙන්න දැන් හිතන්න අපි බස් එකේ යනවා හරිනේ කොල්ලෙක් දකිනවා ලස්සන කෙල්ලෙක් දැන් මම හරිනේ මම දකිනවා ලස්සන සුපිරි කෑල්ලක් බස් එකේ යනවා හරිනේ ඒ යන කෑල්ල මම ඒ මොහොතේ විතරයි සමහර වෙලාවට දකින්නේ. හරිනේ. ඒක වෙනම සෙට් වෙලා නම්බර් එක දීලා එහෙම සීන් එකක් වෙන්න පුළුවන්. මං කියන්නේ මේ එහෙම සීන් එකක් නෙමෙයි. ඒ වෙලේ විතරයි දකින්නේ. මට යත් එක කතා කරන්න ඕන නිසා මං එයාගෙන් අහනවා තැනකට යන්න පාර දන්නවද කියලා. කියන්නේ හිතන්න මම 177 යනවා. 177 යනකොට මට බහින්න ඕන නෙළුම් පොකුණ ළඟින් කියලා. හරිනේ. එතකොට මං ඒ කෙල්ලත් එක්ක කතා කරන්න ඕනවට අහනවා නංගි දැන් නෙළුම් පොකුණ ළඟයිද කියලා. හරිනේ. අන්න එතකොට අන්න ඒ වගේ අපි මොකක් හරි දෙයක් දැනගන්න එක වේලාවකට විතරක් කියන්නේ අපි මොකක් හරි එක දෙයකට එක දෙයක් වෙන්න ඕනේ අපි මොකක් හරි සීමිත කාලයකට සීමිත තොරතුරක් නැත්නම් සීමිත දත්තයක් අරගන්න මොකක් හරි රිලේෂන්ෂිප් එකක් ඇති කරගන්න ඕන නම් අන්න ඒ වගේ දෙයකට තමයි මේ ඩිපෙන්ඩන්සි කියලා කියන්නේ අර දැන් මම කියලා දීපු එක්සැම්පල් එක මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා හරි අපි බලමු මේක කෝඩ් කරන්න කොහොමද කියලා මගේ ඩෙමෝ එකට ගියා මෙතන මම තියෙන කෝඩ් ටික අයින් කරගන්නම් අර වගේම හරි මෙතන අනිවාර්යෙන් මතක තියාගන්න මේ ක්ලාස් දෙකේ ඉන්ස්ටන්සස් දෙක මුලින් හදන්න ඕනේ කියලා. අපි බලමු කෝඩ් කරන්නේ කොහොමද. හරි. මම එක්සැම්පල් එකක් විදිහට අරගෙන තියෙනවා මේ ප්‍රොඩක්ට් එකේ සේල්ස් පර්සන් කියන දෙක. හරිනේ. ඒ කියන්නේ සේල්ස් පර්සන්ස් ප්‍රොඩක්ට් විකුණනවා. ඒ කියන්නේ මෙතන මේ ඇඩ් සේල්ස් එකෙන් වෙන්න ඕනේ මෙයා විකුණපු ප්‍රොඩක්ට් එකයි ඒ ප්‍රොඩක්ට් එකේ ප්‍රයිස් එකයි මේකට ඇඩ් වෙන එක. හරිනේ. ඒ කියන්නේ ප්‍රොඩක්ට් එකයි ප්‍රයිස් එකයි ඇඩ් වෙන්න ඕනේ මේ සේල්ස් එකත් එක්ක. එතකොට මොකද්ද? මේ සේල්ස් එකෙන් අදාළ වෙන්නේ ඒ කියන්නේ මේ සේල්ස් එකෙන් කරගන්නේ අර ප්‍රොඩක්ට් එක යූස් කරලා මේ ද සේල්ස් පර්සන්ට උදව් කරනවා මෙතන මේ සේල්ස් amount එක ස්ටෝර් කරගන්න. හරිනේ. එතකොට ඒ ස්ටෝර් කරගන්න වෙලාවට විතරයි මෙයාට ප්‍රොඩක්ට් එක ඕන. මෙයා ප්‍රොඩක්ට් එක සේව් කරලා තියාගන්නේ නැහැ. ඒක මෙයා කැල්කියුලේෂන්ස් වලට යූස් කරලා ඒක අයින් කරලා දානවා. හරිනේ. තේරෙනවද? දැන් අතන මම කෙල්ලගේ නම්බර් එකක්වත් මොකක්වත් ඉල්ලගන්නේ නැහැනේ. මම එතන එයාගෙන් අහනවා නෙළුම් පොකුණ ළඟින් බහින්නේ කොහොමද කියලා. ඊට පස්සේ කෙල්ල කියනවා. ඊට පස්සේ මගේ එයාගේ රිලේෂන්ෂිප් එක ඉවරයි. ඊට පස්සේ මට එයාව හම්බෙන්නත් පුළුවන්, නොවෙන්නත් පුළුවන්, ජීවිතේට දකින්නත් වෙන්නත් පුළුවන්. හරි. අපි යමු කෝඩ් කරන්න. මෙතන මුලින්ම කෝඩ් කරන්න ඕන ප්‍රොඩක්ට් කියන එක. ප්‍රොඩක්ට් ID එක මම දෙන්නම්. ප්‍රොඩක්ට් ID එකයි name එකයි price එකයි ඕන. හරිනේ. මුලින්ම මම ක්ලාස් එක හදා ගන්නම් ප්‍රොඩක්ට් කියලා. හරිනේ. මම ප්‍රොඩක්ට් එක මුලින් හදන්න. ප්‍රොඩක්ට් එක හදුවා. ඊට පස්සේ ප්‍රොඩක්ට් එකෙන් පස්සේ මම මේක වහගන්නම් කොතර මට ලීසි. ප්‍රොඩක්ට් එක හදන්න ඕන private attributes ටිකක් තියෙනවා name එකයි price එකයි price එක double එකක් name එක product ID එක int product ID හරිනේ
product ID එකයි මෙතන double name එක. double price එක. ඊට පස්සේ මෙතන මට methods එකක් හදන්න කියලා දෙනවා public methods ටික තමයි get price display කියන එක. void get price බලන්න ඇතුලේ මම මෙතනට පාස් කරන්නේ දැම්ම දාන්නේ නැහැ. හරියට මම මෙතන මේක method එක හදලා තියාගන්නම්. ඊට පස්සේ void display product. හරිනේ. implementation එකත් මෙතන generate කරගන්නවා. හරිනේ. හරි. එතකොට ඒකේ කියලා තියෙන ටික හැදුවා. ඊට පස්සේ මට ඕන sales person ගේ class එක දාන්න. sales person ගේ class එක දාන්න. class sales person. හරිනේ sales person class එක හැදුවා. මට ඒකට ඕන sales person ගේ name එකයි sales amount එකයි. මම මෙතන sales person ගේ මෙතන name එක තියාගෙන sales amount එක double sales amount එක තියාගන්න. හරි. හරි. ඊට පස්සේ තව මෙතන හදන්න කියලා තියෙනවා add sales display දෙක. add sales එකයි display කියන දෙක. හරිනේ. add sales එක ඕන display sales person එක මෙතන හැදලා තියෙනවා. හරිනේ. මෙතන id එක ඕන මම අයින් කරමු ඒක අයින් කරන්න. ඊට පස්සේ මෙතන default construct එක හැදලා තියෙනවා ඒකත් අයින් කරලා දාන්න. තව මට මෙතන ඕනි add sales කියලා. add sales කියලා method එකක් ඕන වෙනවා void add sales. add sales එකයි ඊට පස්සේ මට මෙතන add sales එකේ පාස් වෙන්න ඕනේ quantity එක. ඒ කියන්නේ මම මෙතන කරන්න හදන්නේ quantity එකයි product එකයි පාස් කරාම මේක ඇතුලේ sales ඒ කියන්නේ sales amount එක generate වෙනවා. හරිනේ. මම මෙතන පාස් කරනවා quantity එක. හරිනේ. int qty කියලා පාස් කරනවා quantity එක පාස් කරනවා. ඊට පස්සේ comma product p. හරිනේ. product එක පාස් කරනවා මෙතන product එකේ මේ එක. හරි. ඊට පස්සේ මෙතන පාස් කරපු p එක තියෙනවනේ. ඊට පස්සේ product p.get price එකෙන් මට මෙතන get price එකෙන් මෙතන return වෙන්න ඕන price එක. හරිනේ. price එක return වුණාම මෙතන void නෙමෙයි මෙතන double. හරිනේ. double p.get price. හරිනේ. මෙතන p.get price කියන්න බෑ. මෙතන p get price. හරිනේ. මං හිතනවා ඇයි එහෙම කරේ කියලා ඔයාලට තේරෙනවා කියලා. මොකද මෙතන ඊට පස්සේ this dot කියලා ගන්නවා. හරි නේද? එතකොට මෙතන මෙන්න මේක තමයි dependency කියලා කියන්නේ. හරිනේ. මෙතන dependency එකේදී උනේ මම මෙතන product එක use කරේ calculation එක කරගන්න විතරයි. හරිනේ. ඒ කියන්නේ මම මෙතන product එක මේ sales person එක ඇතුළේ save කරලා තියාගත්තේ නැහැ. මෙතන මට product එකේ sales amount එක calculate කරන්න quantity එකයි get price එකෙන් price එක. ඒ කියන්නේ ඒ product එකට අදාළ price එකයි අරගත්ත එක විතරයි උනේ. මම මෙතන මම මෙතන product එක store කරලා තියාගත්තේ නැහැ. හරිනේ. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට මේ relationships වල concept එක idea එක කොළුවට යන්නේ නැති කියලා. අනිවාර්යයෙන්ම මේ relationships code කරන දේ මතක තියාගන්න නෙමෙයි ඕන මේ concept තේරුම් ගන්න. මොකක් හරි case එකක් මොකක් හරි ප්‍රශ්නයක් මොකක් හරි doubt එකක් ආවොත් අනිවාර්යයෙන් මට Instagram එකේ message එකක් දාන්න. නැත්තම් මම WhatsApp number එක දාලා තියන්නම්. අනිවාර්යයෙන් මට WhatsApp හරි message එකක් දාන්න. එහෙනම් හැමෝටම good luck.